සුබ දවසක් ඔයාල හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අදත් ලස්සනම ලස්සන තැන්කීපයක් බලන්න තමයි මම ඔයාලව එක්ක යන්න හදන්නේ. එහෙනම් ඉතින් අපි බලමු කොහෙද යන්නේ කියලා. ඔන්න ඉතින් අදත් මම ඔයාලව ලස්සනම ලස්සන තැන් කීපයක් බලන්න එක්කන් යන්නයි හදන්නේ. ඉතින් අදත් උදේම අපි ගමනට පිටත් වුණා. ඔන්න ඉතින් මග දිගට යන ගමන් ලස්සන ලස්සන තැන් කීපයක් ඔයාලට පෙන්වන්න තමයි මම මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ නාපොලි වල දිගම ටනල් එක. ඉතින් මේක කිලෝමීටර් 6ක් දුරට තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් දැන් අපි ඉන්නේ සොරෙන්තු කිට්ටු. ඉතින් හරිම ලස්සන තැනක් හම්බුණා. මෙතන ඉතින් අපි වාහනේ ටිකක් නවත්තලා ෆොටෝස් ටිකක් ගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. දැන් මෙතන ඉඳන් පල්ලෙහා බලනකොට මේ විදිහට තමයි පේන්නේ. ඉතින් හරිම ලස්සනයි. එක පැත්තකින් කඳු යාය, අනිත් පැත්තකින් මුහුද. ගොඩාක් ලස්සන තැනක්. ඉතින් දැන් අපි ඇවිත් ඉන්නේ ලිමොන් චෙල්ලෝ කියන ලිකර් වර්ගය හදන ෆැක්ටරි එකට. ඉතින් මේක තියෙන්නේ සොරෙන්තෝ වල. ලිමොන් චෙල්ලෝ හදන්නේ දෙහි වල පොත්තෙන්. ඉතින් ඔයාලටත් පේනවා ඇති මෙතන දෙහි ගොඩ ගාලා තියෙන හැටි. ඊළඟට මේ ෆැක්ටරි එකේම එක පැත්තක ෂොප් එක තියෙනවා. ඉතින් මේකේ තියෙනවා මෙයාලා හදන ලිමොන් චෙල්ලෝ විකුණන්න වගේම තවත් දෙහි වලින් හදන අමුතු අමුතු ජාති. ඒ කියන්නේ මෙතන තියෙන්නේ තනිකර සබන් එක එක හැඩවලට ලස්සන විදිහට පැක් කරලා ඉතින් තෑගි දෙන්න වගේ නම් හරිම වටිනවා. මෙතන තියෙන්නේ ඔක්කොම සබන් තමයි දෙහි වලින් හදපු. ඊළඟට මෙතන තියෙනවා එක එක රස ගන්නපු හාල් වර්ග. ඉතින් මේක තම්බලා හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන් විදිහට තමයි මේවා පැක් කරලා තියෙන්නේ. ඊළඟට පාස්තා වර්ග, ඒත් එක්කම ඔලිව් තෙල් තියෙනවා. ඉතින් මෙතන තියෙන්නේ අපි හැමෝම ආස කරන දෙයක්. ඒ කියන්නේ චොක්ලට් වර්ග තමයි මෙතන තියෙන්නේ. එක එක රසවල් වලට හදපු දොඩංග රසට, මීන්ට් රසට, එක එක රසවල් වලට හදපු චොක්ලට් පළවෙනි වතාවට තමයි මමත් දැක්කේ. ඉතින් මෙතන තියෙනවා පර්ෆියුම් වර්ග. ඉතින් ගොඩක් ලස්සනට පිළිවෙලට තියෙන ෂොප් එකක්. ගොඩක් තෑගි දෙන විදිහේ බඩු තමයි මේකේ තියෙන්නේ.
ඉතින් මෙන්න මෙතන තියෙනවා අපි කලින් දැකපු ලිමොන් චෙල්ලෝ කියන ලික වර්ගය. ඉතින් ලස්සන ලස්සන එක එක හැඩවල බෝතල් වලට තමයි මෙයාලා මේක පුරවලා තියෙන්නේ. අනිතින් ආයෙත් අපි ගමනට පිටත් වුණා. මග යන ගමන් ලස්සන තැන් දකීති. ඒවා මතක ඇතුව මම වීඩියෝ කරගත්ත. මොකද අනිවාර්යෙන් ඒ දේවල් ඔයාලටත් පෙන්වන්න ඕනි නිසා ඔයාලට පේනවා ඇති. ඉතින් මග දිගට හරීම ලස්සනයි මුහුද, ඒ වගේම ඉස්සෙල්ලා අපි දැක්කා වගේ අනිත් පැත්තෙන් කඳු. ඉතින් පරිසරය ගොඩාක් ලස්සනයි මේ පැත්තේ. ඉතින් මග යන ගමන් හම්බෙච්ච තවත් ලස්සනම ලස්සන තැනක අපි වාහනය නතර කරා. ඉතින් දැන් අපි ඉන්නේ අමාල්ෆි කෝස්ට් එකේ. ඉතින් හරීම ලස්සනයි මෙතනත්, ගොඩාක් ලස්සන තැනක්. ඉතින් දැන් අපි ඇතුළෙන පොසිතානෝ වලට. ඉතින් මග දිගට මේ විදිහේ කඩ ගොඩාක් තියෙනවා දකින්න. ඉතින් මේ කඩවල විකුණන්න මේ තියෙන්නේ මෙහෙ පැත්තෙම හදන ඇඳුම් කියලා තමයි කියන්නේ.
මෙන්න මේ තියෙන්නේ අමල්ෆි පාර දිගේ හදලා තියෙන පුංචි පුංචි ගවලෙන්. ඉතින් මේ ගවලෙන් මුළු අවුරුද්ද පුරාවටම තියෙනවා කියලා තමයි කියන්නේ. දවසේ අපි සෑහෙන දුරක් ඇවිල්ලා ඉන්නවා. ඉතින් දැන් දවල් කෑම වෙලාවත් ලඟ වෙලා තියෙන්නේ. ඉතින් අද දවල් කෑමට හිටවපු රෙස්ටුරන්ට් එක තමයි මෙතන. ඉතින් මෙතන ඉඳලා පල්ලෙහා බලනකොට මූද පේන විදිය තමයි මේ. ඇත්තටම ගොඩාක් ලස්සනයි. ඒ වගේම හරිම නිදහස් තැනක් මෙතන. ඉතින් ඒ වගේම කෑමත් ගොඩාක් රසයි. ඉතින් සමහර විට මේ කාලේ කොවිඩ් ප්‍රශ්න නිසා සෙනඟ අඩු කාලයක් වෙන්න ඇති. හැබැයි ඉතින් මොනවා වුණත් ගොඩාක් නිදහස් හරිම ලස්සන තැනක්. ඉතින් ඔන්න කෑම අරගෙන ඉවර වෙලා ආයෙත් අපි ගමනට පිටත් වුණා. ඉතින් එහෙනම් අපි බලමු මොනවද අපිට තවත් බලන්න තියෙන ලස්සන දේවල් කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද අපේ දවස ගත වුණේ. ඉතින් සොරෙන්තු, අමාල්ෆි වගේම පොසිතානෝ කියන ගම්මානවල ගත වෙච්ච අපේ දවස ඇත්තටම හරිම සුන්දරයි. ඒ වගේම හරිම ලස්සනයි. ඒ ලස්සන ඔයාලත් දකින්න ඇති. ඉතින් මම වින්දා වගේම යම්තාක් දුරට ඔයාලටත් යම්තාක් විදිහට මේ අත්දැකීම විඳින්න පුළුවන් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙනවා වෙනදා වගේම මගේ වීඩියෝස් ආසාවෙන් බලන ඔයාලා හැමෝටම. ඒ වගේම තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් මේ අදම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් ලස්සන අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.